समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्खदं धम्मसवන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. ඒ අපගේ ශාස්ත්‍රූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දෙනාගේම নমස්කාරය වේවා. සුපින්වත්නි, ඔබ ඊටාම ශ්‍රද්ධාවෙන් අදත් බලාපොරොත්තු වන්නේ ධර්ම ශ්‍රවණය කරන්නටයි, බණ අහන්නටයි. ඔබේ ජීවිතයට ඊටාම වැදගත් වන දහම් කොටාසයක් අදත් අපි ඔබට දේශනා කරන්න බලාපොරොත්තු වෙනවා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනාව තුළ පැහැදිලි වන සිහිනුවන පවත්වන එක තමයි ධර්ම මාර්ගයේ මූලික අඩිතාලම විදියට පෙන්වන්නේ. ඒතර මූලික අඩිතාලම විදියට දහම් මාර්ගයේ පෙන්වා දෙන මේ ආධ්‍යාත්මික ප්‍රවේශයට අපි තුල කැමැත්තක්, උවමනාවක්, උත්තේජනයක් තියෙන්න අවශ්‍යයි. ඒ කැමැත්ත, උවමනාව, උත්තේජනය ඔබ තුල දියුණුවක් හදලා දෙනවා. ඒ හදලා දෙන දියුණුව ලෝකාර්ථ සංසිද්ධියම අභිබවා ගිහින් තමන්ව සම්පූර්ණයෙන්ම නිවන් උදව් කරනවා. ඒ නිසා මේ සති සම්පජඤ්ඤය පවත්වන එක ගැන ආධ්‍යාත්මික සැලැස්මක් මූලික වශයෙන් හදාගන්න එක වටිනවා. හේතුව තමයි දැන් අපි සම්පජඤ්ඤය ගැන කතා කරද්දී පින්වත්නි, තමන් තුල ඔබට මතක ඇතිව මේ සාත්තක සම්පජඤ්ඤය, අසම්මෝහ සම්පජඤ්ඤය, මූල පරිඥා සම්පජඤ්ඤය කියලා අපි ඔය සම්පජඤ්ඤය ගැන මතක් කළා. නමුත් මේ එකම වචනයක් බුදුදහමේ දියුණුව හදලා දෙනවා කියන කාරණේ මත පිහිටා මේ දිස බැලුවොත් අපට තේරුම් ගන්න පුළුවන් தත්ත්වය තමයි මේ ජීවිතය තුලදීම අවබෝධය කරා යන්න කැමති පුද්ගලයෙකුට මං හිතන්නේ මේක තරම් එදිනෙදා ජීවිතේ ප්‍රායෝගිකව පුහුණු කරන්න පුළුවන් තවත් දෙයක් තියෙනවා කියලා. ඒ කියන්නේ ප්‍රායෝගිකව කරන්න. දැන් අපි හිතමු බුද්ධ පූජාව ප්‍රායෝගිකව හැම වෙලාවෙම කරන්න බෑනේ. පිළිවෙත් සමාදන් වෙන එක හැම වෙලාවෙම කරන්න බෑනේ. භාවනා කරන එකත් හැම වෙලාවෙම කරන්න බෑනේ. දක්ෂ ශ්‍රාවකයෙකුට මුළු ජීවිතේම භාවනාවක් කරගන්න පුළුවන් බව හැබෑව. නමුත් මේ ජීවිතය තුළ තමන්ගේ චින්තනය පවත්වනවා නම්, තමන්ගේ හිත පුහුණු කරනවා නම්, පින්වත්නි, මේ සම්පජඤ්ඤයේ තරම් පුහුණු කළ යුතු තවත් දෙයක් ලෝකේ නැහැ, කරන්න පුළුවන් දෙයක් නැහැ. එතකොට සම්පජඤ්ඤය කියලා කියන්නේ නුවණ පවත්වනවා කියලානේ. සති සම්පජඤ්ඤය කියන්නේ සිහි නුවණ පවත්වනවා කියලානේ. එතකොට මේ කරන වැඩේටම යොමු වෙලා මේ සම්පජඤ්ඤය පවත්ව ගන්න මේ වසරේ හදාගන්න ආධ්‍යාත්මික සැලැස්මක්. සම්පජඤ්ඤය පවත්ව ගන්න. එතකොට මේ සම්පජඤ්ඤේ නැති තැනක තමයි පුද්ගලයා කාමෝපාදානයන්ට අහු වෙන්නේ. දිට්ඨි උපාදානයන්ට අහු වෙන්නේ. සත්වයක් නැත, පුද්ගලයෙක් නැත. මෙන්න මේ යථාර්ථ අවබෝධය තැනට ශ්‍රාවකයාගේ හිත හේතුඵල ධම ඔස්සේ බලන තැනකට යොමු වෙන්නේ මේ සම්පජඤ්ඤය නිසා. ඒ නිසා මේ වසරේ මේ ලැබුණු මුල් කාලේනේ අපි තවමත් ඉන්නේ. මේ වසරේ හොඳට සම්පජඤ්ඤය දියුණු කරගන්න. එතකොට ඒකේ ඔය කියන මං කියන්නේ නිතරම කරගන්න පුළුවන් දෙයක් තමයි අසම්මෝහ සම්පජඤ්ඤය. ඒක හොඳට පවත්ව ගන්න. මේක මේ සම්මා සතිය නෙමෙයි. සම්පජඤ්ඤය කියන එක සම්මා සතියට වඩා වෙනස්.
සම්පජඤ්ඤය කියන්නේ සම්මා සතියට වඩා වෙනස් කතාවක්. එතකොට මේ සම්පජඤ්ඤය කියන ස්වභාවය තුල සත්වයක් පුද්ගලයෙක් නැහැ කියන කාරණේ මත සත්වයක් පුද්ගලයෙක් නැහැ කියන කාරණේ මත Tamanගේ ජීවිතයට දැනෙන යථාර්ථ අවබෝධය හේතුඵල වශයෙන් දකින්න තැනකට අපේ ජීවිතේ ගොඩනැගෙන්නේ මේ අසම්මෝහ සම්පජඤ්ඤය තුලින්. නුවණින් යුතුව හැම වෙලාවකම කටයුතු කරන එක. ඒ කියන්නේ හැම ඉරියව්වක්ම පවත්වනකොට පින්වත්නි අපි ඒ ඉරියව්ව තුල සිහිය පවත්වනවා. ඒ වැඩේටම බැහැලා ඒ වැඩේ තුලම ඊටා ගැඹුරු අවබෝධයකින් ඒ වැඩේ කරනවා. ඒක ඊටාම හොඳින් කරන්න පුළුවන්. මට මතකයි අපිත් එක්ක හිටපු එක්තරා රියදුරෙක් හිටියා. ඒ රියදුරා මේ බොහොම Taman ඒ කියන්නේ කරන වැඩේට කොයිතරම් ඒකට අවධානය යොමු කරගෙන කරනවද කියනවා නම් ඒ වෙලාවට සමහරලාට මේ අපි කියන දෙයක් ගැනවත් ඒ කියන්නේ සමහරට එයාගේ කන මේ පැත්තට අවධානය යොමු වෙන්නේ නැහැ. එච්චරට ඒ කටයුත්තටම බැහැලා කරනවා. හැබැයි මොකක් හරි කිව්වා කියලා මතකයි. ඊට පස්සේ ටිකක් එහෙට මෙහෙට වුණාට පස්සේ තමයි අහන්නේ සම්මාස මොකක්ද අර ඉස්සෙල්ලා මයින් ඇහුවා නේද විමසුවා නේද කියලා පස්සේ අහන්නේ. ඒ කියන්නේ එතකොට ඒ කාර්ය තුල මොනතරම් සම්පජඤ්ඤයක් පවත්වනවද? ඒක හරිම ඇත්තටම මේක භාවනාවක් ඊට පස්සේ. ඒක භාවනාවක්. එතකොට මේ සම්පජඤ්ඤය කියලා කියන්නේ සිහිනුවණින් යුතුව කටයුතු කරනවා. ඒ සම්පජඤ්ඤය කියන්නේ මේ එදිනෙදා කටයුතු වල සිහිය පවත්වනවා හැම උයනකොට කනකොට බොනකොට නානකොට අඳිනකොට පළඳිනකොට මේ සියලු හැසිරීම් ASCII හොන්තට සිහිනුවණ පවත්වනවා. එතකොට මේ හැසිරීම් ASCII හොන්තට සිහිනුවණ පවත්වලා ඒ සිහිනුවණ පැවැත්වීම තුලම ඒ පුද්ගලයා හොඳට ඒ සිහිනුවණ පැවැත්වීම තුලම හොඳට මේ Tamanගේ ජීවිතය තුළ ආර්ථික වශයෙන් භෞතික වශයෙන් දියුණුව හදා ගන්නවා එක පැත්තකින්. අනිත් එක තමයි පින්වත්නි අවබෝධය කරා යනවා නම් ඒ අවබෝධය කරා යන පුද්ගලයෙකුට සැලසෙන සේවය මෙපමණයි කියලා කතා කරන්න බෑ. හේතුව තමයි එතකොට හැම ඉරියව්වක්ම දැන් මේක එක පැත්තකින් හැම කටයුත්තක් තුලම සිහිය පවත්වන එක ඒ කටයුතු වලට හොඳයි. දැන් බුදුදහම භාවිතා කරනකොට බුදුදහමේ භාවිතය තුල අපි ඒකයි කියන්නේ මේ බුදුදහමට ආපු කෙනෙක් කවදාවත් ආර්ථිකවවත් පිරෙන්නේ නැහැ කියලා. භෞතික මිනිස්සු හිතාගෙන අපිට කලකිරෙයි අපිට ජීවිතේ පාවෙයි. ওই විදිහට කල්පනා කරොත් අපිට සම්පූර්ණයෙන්ම ජීවිතේ පාවෙන්න පුළුවන්. මේ විදිහට කෙනෙක් කියන්න පුළුවන්. හැබැයි පින්වත්නි මේ සති මේ බුදුදහම පෙන්වා දෙන සම්පජාඤ්ඤේ පැවැත්වුවොත් එයාගේ ජීවිතයට මහ පුදුම උදව්වක් හම්බ වෙන්නේ. ඒ වගේම තමයි මේ සම්පජාඤ්ඤේ Tamanගේ ජීවිතය තුළ පැවැත්වුවට එයාට හේතුඵල ධහම දැකලා හිත නිවනටපත් කරගන්නත් උපකාරාර්ථයෙන් වැදගත් වෙනවා. ඒ කියන්නේ එයාගේ හිත නිවනටපත් කරගන්නත් මේ තුලින් හැකියාවක් ලැබෙනවා. දැන් උදාහරණයක් විදියට Tamanට පුළුවන් බොහෝම සිහිනුවණින් යුතුව ඉරියව් පරිහරණය කරන්න. එතකොට পায় ඔසවනකොට ඔසවන බව දැනගෙන পায় ඔසවන්න පුළුවන්. විවිධ චලනයන් කරනකොට ඒ චලනය කරන බව දැනගෙන කරන්න පුළුවන්. එතකොට ඒ දැනගෙන කරනකොට එයා ඒ චලනයන් තුල සිද්ධ වෙන ගැඹුරු බුදුදහම පැහැදිලි කරන මූලික යථාර්ථයක් දකිමින් ඒක කරනවා. උදාහරණයක් විදියට දැන් අපි හිතමුකෝ කකුල ඔසවනවා කියලා. කකුල ඔසවන ක්‍රියාවලිය ASCII මොකක්ද බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව සිද්ධ වෙන්නේ? දැන් සාමාන්‍ය මගේ කකුල මම තමයි ඔසවන්නේ කියලා සාමාන්‍ය කෙනෙකුට පේන්නේ. ඒක ලෝකේ යථාර්ථය නෙමෙයිනේ. මම කකුල උස්සනවා මගේ තමයි කකුල අයිති මට කියලා අපි එහෙම හිතුවට මට අයිති කකුලක් නැහැනේ බලාගෙන යද්දි.
මම කකුල ඔසවනවත් නෙමෙයිනි පින්වත්නි. එතකොට මෙතන සිද්ධ වෙන හේතුන්ගේ ක්‍රියාත්මක වීමත් දකින්න පුළුවන්. එතනට හිත හදලා දෙන්නේ මේ අසම්මෝහය. දැන් උදාහරණයක් විදියට පින්වත්නි මේ හැම ක්‍රියාවක් තුළම අවබෝධයට අදාළ විදියට සම්පජඤ්ඤය පවත්වන්න පුළුවන්. එදිනෙදා ජීවිතය තුළ දැන් අපි ඉස්සෙල්ලා කිව්වා රියදුරෙක් වාහනේ ගෙනියනකොට ඊටාම සිහිනුවණින් ඒකට කොයිතරම් ඒ කාරණේටම යොමු වෙලාද කියනවනම් මේ එළියෙන් කතා කරන දෙයක්වත් ඒ ඇතුළට ගන්නෙ නැහැ කියලා. ඒතකොට එදිනෙදා ජීවිතය තුළ ඊටාම හොඳ සිහිනුවණ ඒ බඳු සිහියක් තියෙන එක ඉතින් ඇත්තටම හරි හොඳ දෙයක්. හේතුව තමයි ඇත්තටම ඒ බඳු සිහියක් තිබ්බට පස්සේ රියානුතුර වුණත් අඩු වෙන්න පුළුවන්. ඒ වගේම Tamanගේ කාර්ය ඊටාම ස්තරම් විදියට කෙරෙනවනේ. එකක්. ඒතකොට ඒක නිවනටම උදව් වෙන එකක් නෙමෙයිනේ. එදිනෙදා ජීවිතය අතිශය සාර්ථක කරගන්න ඒක උදව්වක්. ඒ ක්‍රියාවට බැහැලා ඒක ඊටා වමනාවෙන් වෙනත් කිසිම පැත්තකට Tamanගේ සම්පජඤ්ඤේ පවත්වන්න නැතුව ඊටා හොඳ අවධානයෙන් කරන. ඒතකොට ඒක ලෞකික දියුණුවට උදව්වක්. හැබැයි දැන් මේ සම්පජඤ්ඤේම අපිට පුළුවන් ලෝකෝත්තර පැත්තට උදව් වෙන විදියට පරිහරණය කරන්න. එතකොට දැන් අපි හිතමු කෑම කන අත්දැකීම දිහා බලන්න. එතකොට දැන් මේ කෑම කන එකේ තුල සිද්ධ වෙන චලනයන් කොච්චර තියෙනවද? හොඳට කල්පනා කරලා බලන්න. ඉස්සල්ලාම අනනවා. දැන් අපි බත් පිඟාන අතට ගත්ත වෙලාවෙ ඉඳලා බලමුකෝ. අනනවා. එතකොට අනන මම මේ පැත්තේ ඉන්නවා මම තමයි කන්නේ කියලා අපිට පෙනුනට ඒක ඇත්ත නෙමෙයිනේ. ඔන්න බලන්න සම්පජඤ්ඤයෙන් ඒක යථාර්ථයේ දකින්න විදිය අනනකොට පින්වත්නි මෙතන අනන ක්‍රියාවලිය ඇස්සේ බුදුදහම පෙන්වන්නේ මොකද්ද? බුදුදහම පෙන්වන්නේ ධාතුන්ගේ ක්‍රියාත්මක වීමක් විදියට. අනනකොට මේ ඇඟිලි චලනය වෙනවා නම් ඒ චලනය වෙන්නේ මොකක් නිසාද පින්වත්නි? හෙලවෙන්නේ චලනය වෙන්නේ මොකක් හේතු කරගෙනද? මේ ශරීරය තුල. මොන ධාතුව හේතු කරගෙනද? පඨවි ධාතුවද, ආපෝ ධාතුවද, තේජෝ ධාතුවද, වායෝ ධාතුවද? මෙතන ක්‍රියාත්මක වෙන්නේ වායෝ ධාතුව. යම් චලනයක් සිද්ධ වෙනවා නම් ඒ චලනයේ සිද්ධ වෙන්නේ වායෝ ධාතුවේ මූලික මැදිහත් වීමෙන්. එතකොට මෙතන ක්‍රියාත්මක වෙන්නේ වායෝ ධාතුවයි කියලා අපිට යම් දවසක අනන බත් පිඟාන අනන වෙලාවේ යම් දකින්න පුළුවන් නම් එතන සම්පජඤ්ඤයයි පවත්වන්නේ නිවනට උදව් වෙන විදිහට. මම කියන්නේ එක අත්දැකීමක් තුළ ධාතුන්ගේ ක්‍රියාත්මක වීම දැකලා අවබෝධයේ පැත්තට නැමෙන ශ්‍රාවකයෙකුට ලැබෙන උපකාරාර්ථය ගැනයි මම මේ කියන්නේ. ඊට පස්සේ දැන් බලන්න ඊට පස්සේ දැන් අනන සත්වයක් පුද්ගලයෙක් මම අනනවා කියලා අපිට පෙනුනට දැන් එයා දකින්නේ කොහොමද? එයා දකින්නේ මෙතන මේ චලනයේ සිද්ධ වෙන්නේ වායෝ ධාතුව නිසා. මම එක ධාතුවක් ක්‍රියාත්මක වෙන විදිහ විතරයි මම කියන්නේ. ඊට පස්සේ ඒ ටික හොඳට කටට ඒ බත් පිඬු දාලා හපනවා. එතකොට මේ හපන එක ASCII අපිට පුළුවන් ධාතුන්ගේ ක්‍රියාත්මක වීම දකින්න. කෙල සමග ඒ බත් මිශ්‍ර වෙනවා. පහසුව හදලා දෙන්නේ මොකක්ද? ආපෝ ධාතුව. නමුත් මේ හැපන ක්‍රියාවලිය ASCII චලනයේ සිද්ධ වෙන්නේ මොකක් නිසාද? චලනයේ සිද්ධ වෙන්නේ වායෝ ධාතුව නිසා. ඊට පස්සේ ඒ මත් ටික ගිලිනකොට ගිලිනික ASCII සත්වයේ පුද්ගලයෙක් නැහැ කියලා දකිනවා. මෙන්න මේකනේ අපි මුලින්ම දැක ගන්න ඕන සත්වයේ පුද්ගලයෙක් යන ස්වභාවයෙන් පේන ලෝකයේ සත්ව පුද්ගල භාවයෙන් අල්ලන්නේ නැතුව යථාර්ථයේ තුල සිද්ධ වෙන විනිවිද ක්‍රියාත්මක වීම ගැඹුරින් දකිනවා. එතකොට ඒක හපනකොට පින්වත්නි ගිලින පුද්ගලයේ ගිලින මම මේ පැත්තේ ඉන්නවා. මම තමයි ගිලින්නේ. මමයි බත් ගිලින්නේ කිය කල්පනා කළාට පින්වත්නි දැන් මෙතන ගිලින පුද්ගලයෙක් ඉන්නවද? නෑ. ගිලින මම මේ පැත්තේ ඉන්නවා කියලා හිතුවට ගිලින මම මේ පැත්තේ නෑ. මොකක්ද ක්‍රියාත්මක වෙන්නේ? එතකොට මේ බත් ටික ඇතුලේ ගිලිනකොට බත් ටික යටට තල්ලු වෙන්නේ කොමක් නිසාද? වායෝ ධාතුව නිසා. මම මේක ධාතුවක් ගැන විතරයි කියන්නේ. මේකේ පඨවි ධාතුව මොකද්ද? ආපෝ ධාතුව ඒවා කියන්නේ මම මේක ක්‍රියාවලියක් ASCII ධාතුන්ගේ නියෝජනයයි කියන්නේ.
එතකොට ඒක තල්ලු කරන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ වායෝ ධාතුව නිසා. එතකොට මේ බත් පිඬුවල ඇත්තටම ඇතුලේ දිරවීමේ ක්‍රියාවලියට මැදිහත් වෙන්නේ මොකද්ද? තේජෝ ධාතුව. මෙන්න මේ විදියට හේතුඵල වශයෙන් දකින්නකොට සත්වයේක් පුද්ගලයෙක් නොපෙනී මේ ධාතුන්ගේ ක්‍රියාත්මක වීමම Tamanට ප්‍රකට වෙන්න පටන් ගන්නවා. ධාතුන්ගේ ක්‍රියාත්මක වීම අන්න බලන්න සම්පජඤ්ඤේ කරපු උදව්ව. භාවනාවක් අමුතුවෙන් කළේ නැහැ යා. වාඩි වෙලා S2 පියාගෙන නෙමෙයි මේ දැක්කේ. කන වෙලාවේ මේ හපන වෙලාවේ ක්‍රියාත්මක වෙන සිද්ධිය ටිකක් පළල්ව දැක්කා. මහා ගැඹුරිනුත් දැක්ක නෙමෙයි. පළල්ව දැක්කා. එක ධාතුවක් ක්‍රියාත්මක වෙන විදිය විතරක් දැක්කා. ඒක හරි උදව්වක්. ඒකට තමයි පින්වත්නි සම්පජඤ්ඤය කියලා කියන්නේ. ඒක බොහොම ගැඹුරු මාතෘකාවක්. ඔකෙන් දේශනා දෙකක් තුනක් අපි දේශනා කරලා තියෙනවා. එතකොට අපි තමකෝ ඇවිදිනවා කියලා. එතකොට ඇවිදින එක ASCII එයාට පුළුවන් කකුල ඔසවනකොට මගේ කකුල මම ඔසවනවා කී කල්පනා කළාට මගේ කකුලකුත් නැහැ ඔසවන මමත් නැහැනේ බලාන යද්දි. මම මගේ කියලා එහෙම ගන්න පුළුවන් දෙයක් මේකේ මොකුත් නැහැනේ. අපි දන්නවනේ දැන්. ධර්මයේ තුලින්ම අපි යමක් තේරුම් අරන් තියෙනවනේ. එතකොට කකුල ඔසවන කෙනෙක් ඉන්නවද? ඇත්තටම නැහැ. ඔසවන කෙනෙක් නැහැ. මොකක්ද මෙතන ක්‍රියාත්මක වෙන්නේ? පින්වත්නි, වායෝ ධාතුවේ ක්‍රියාත්මක වීම නිසා කකුල එසවෙනවා. තල්ලු වෙනවා ඉදිරියට. ආය පොළවේ පිහිටනවා. මොකද්ද ක්‍රියාත්මක වෙන්නේ? වායෝ ධාතුවයි. වායෝ ධාතුවයි. මේ සියලු චලනයන් සිද්ධ වෙන්නේ වායෝ ධාතුවේ මැදිහත් වීමෙන් කියලා දකින්න පුළුවන්. එතකොට මේ විදියට දකින්නකොට පින්වත්නි ඒ පුද්ගලයා තුළ හොඳට සම්පජඤ්ඤේ පැවතෙනවා අවබෝධයේ පැත්තට හැරෙන විදියට. මොකද අවබෝධය තුළ මූලික ස්වභාවය තමයි මේ සත්ව පුද්ගල භාවයෙන් අල්ලන ලෝකය තුළ සත්වයේක් පුද්ගලයෙක් නොදක අවබෝධයේ කරා ක්‍රමානුකූලව පියමන් කරන එක. ඒ වගේම මේකේ තව අනිත් පැත්තෙන් යා ඊළඟට මේ සම්පජඤ්ඤයේම පියවරක් තියෙනවනේ. අර తాවකාලික සම්මෝහ සම්පජඤ්ඤය කියලා අපි මීට කලින් කතා කරලා තියෙනවා. එතකොට මේ සම්පජඤ්ඤයේ මේක පැත්ත තමයි తాවකාලික සම්මෝහ සම්පජඤ්ඤය. එතකොට මේ සියලුම චලනයන් తాවකාලික වශයෙන් දකිනවා. සියලුම අත්දැකීම් වල අත්දකින යම් වින්දනයක් හෝ වේවා, රූපයක් හෝ වේවා, ගන්න සංඥාවක් හෝ වේවා, ඒ ඔස්සේ ඇති වෙන සංස්කාරයක් හෝ වේවා, විඥානයේ පහළවීම හෝ වේවා, මේ සියලුම චලනයන් තුල සිද්ධ වෙන ක්‍රියාවලියසේ తాවකාලික ක්‍රියාවලියක් නේද සිද්ධ වෙන්නේ කියලා දකිනවා. එතකොට කකුල ඔසවන මම කකුල තබන මම මේ පැත්තේ ඉන්නවා කිව්වට පින්වත්නි ඔක්කොම తాවකාලිකයි. ඇති වෙලා නැති වෙලා යනවා. ඒකට කියන්නේ తాවකාලික අසම්මෝහ සම්පජඤ්ඤය. ඊට පස්සේ යම් සුඛ වේදනාවක් ඇති වුණා වැඩක් නැහැ తాවකාලිකයි. එතකොට මේ සුඛ වේදනාව මත රාගානුසේ මෝරන්නේ අන්න නිවනට උදව්ව. දුක් වේදනාවක් ඇති වෙනවා. වැකාමක් නැහැ. ඉතින් දුක් වේදනාවක් తాවකාලිකයි. සදාකාලික දුක් වේදනා නැහෙනි. දැන් මේ කාලේ අමාරුවෙන් ජීවිතය ගත වෙන්නේ. ඉතින් දත් මිටි කකා මිනිසුන්ට බැන ඉඳලා හරියන්නේ නැහැ. ඔක්කොම తాවකාලික වශයෙන් සිහිනුවන පවත්වල දැක්කට පස්සේ කාමක් නැහැ මේවත් తాවකාලිකයි. මේ මොහොතේ යම් දුක් වේදනාවක් තියෙනවද ඒකත් తాවකාලිකයි. ඔක්කොම తాවකාලික අත්දැකීම් නේද කියලා අපට පුළුවන් දකින්න. ඒ දකින්නකොට පින්වත්නි ඒ తాවකාලික වශයෙන් දකින අත්දැකීම තුළ ඒ ශ්‍රාවකයාගේ ජීවිතයේ අවබෝධයේ පැත්තටම නැමෙන්න පටන් ගන්නවා. යම් කිසි රූප සංඥාවක් පහළ වුණා. ඒ රූප සංඥාව රාගයේ අවුස්සන්ට තරම් ප්‍රබල රූප සංඥාවක්. රාගයේ ඇතිවෙන්න හදනකොටම සම්පජඤ්ඤයේ තියෙන කෙනා తాවකාලික අසම්මෝහ සම්පජඤ්ඤේ ක්‍රියාත්මක කරනවා. කොහොමද? తాවකාලිකයිනේ. අත්දැකීම తాවකාලිකයි. ඇසින් ගත්ත රූප සංඥාවක් తాවකාලිකයි. ඔය රූපය ඕකත් తాවකාලිකයි. ඕකත් ළඟදී වැහැරිලා යනවා. ඕකත් ළඟදී වැහැරිලා යනවා. ඒ ඔය ඔක්කොම බලන යද්දී తాවකාලික වශයෙන්ම දකින්නවා. తాවකාලිකයි.
එතකොට රූපේ පදනම් කරගෙන හිතේ සිතුවිල්ලක් ඇති වෙනවා අපි හිතමුකෝ ද්වේෂය කියලා. ද්වේෂයෙන් සංකාරය ඇති වෙනවා මොකක් හරි අත්දැකීමක් පදනම් කරගෙන. తాවකාලිකයි. කැළඹිලා වැඩන්නේ. ඕකත් ළඟදී නැති වෙලා යයි කියලා එහෙම ගැඹුරින් අවබෝධයේ පැත්තට නැමිච්ච ශ්‍රාවකෙක් විදියට දකිනවා. ඒ తాවකාලික වශයෙන් දකින අත්දැකීම් පරාසය තුල පින්වත්නි එයාට මේ ධාතුන්ගේ ක්‍රියාත්මක වීම පෙන්වනකොට සත්වයේ පුද්ගලෙක් නොපෙනී යන්න පටන් ගන්නවා. එයා ඇස් පියාගෙන දකින්නවා නෙමෙයි ඇස් අරගෙන ඉද්දී ඒ දකින අත්දැකීම මත රාග ద్వේෂ මෝහ ඇවිස්සෙන්න පුළුවන් විදියට නෙමෙයි යාට රූපේ පේන්නේ. ඒ විදියට නෙමෙයි ශබ්ද ඇහෙන්නේ. රාග ద్వේෂ මෝහ අවසන්ට පුළුවන් විදියට නෙමෙයි ගඳ සුවඳ දැනෙන්නේ. රාග ద్వේෂ මෝහ අවසන්ට පුළුවන් විදියට නෙමෙයි රස දැනෙන්නේ. රාග ద్వේෂ මෝහ අවසන්ට පුළුවන් විදියට නෙමෙයි යාට පහස දැනෙන්නේ. ඒ නිසා රාග ద్వේෂ මෝහ අවසන්ට පුළුවන් විදියට අත්දැකීම මත විවෘත නොවන නිසා දැකපු තැන අහපු තැන දැනුණු තැනම බොහෝම පහසුවෙන් අත්හැරලා දාන්න පුළුවන්. ඊළඟට ඔකේ වැදගත් දෙයක් තමයි පින්වත්නි මේ ඔකෙම තියෙනවා ආගන්තුක සම්පජා. ඒ කියන්නේ සියල්ලම ආගන්තුක වශයෙන් දකින්න. తాවකාලික වශයෙන් දකින්න එකක් ආගන්තුක වශයෙන් දකින්න. හමුවන අරමුණු ඔක්කොම ආගන්තුක වශයෙන් දකින්න. අපිට එහෙම නෑනේ. අපි අරමුණු මතක තබා ගන්නවානේ. ඒතර මෙතන මතක තබා නොගෙන ආගන්තුක වශයෙන් ඔක්කොම දකින්නකොට පින්වත්නි සම්පූර්ණයෙන්ම ආගන්තුක වශයෙන් දකින අත්දැකීම පදනම් කරගෙන එයා තුල ඒ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධර්මයන් රැඳින්නේ ඇතුලේ. අපි රඳවගෙන ඉන්නවා. ඔක්කොම ආගන්තුකයි. අද බැන්නාම ආගන්තුකයි. හෙට ආගන්තුකයි. යාම හම්බ වෙනවා. ආගන්තුකයි. ප්‍රශ්නයක් නෑ. ඒකෙත් තියෙන සම්පජඤ්ඤයම තමයි පින්වත්නි. එතන තියෙන සම්පජඤ්ඤයම තමයි. එතකොට ආගන්තුක භාවයේ නිසා විශේෂ ආගන්තුක අසම්මෝහ සම්පජාඤ්ඤයේ නිසා සැලසෙන සේවය තමයි පින්වත්නි යහපත තමයි මේ ආගන්තුක භාවය ඇති වුණාට පස්සේ උපාදානෙ වෙන්නේ නැහැ. බල ඒකයි මම කිව්වේ මේ ධර්මයේ පැහැදිලි කරන මේ අවුරුද්දේ සැලසුම් කරන්න හොඳට සම්පජාඤ්ඤය පවත්තන්න. හැම තැනම දවසට හවසට කල්පනා කරලා බලන්න මට අද සම්පජාඤ්ඤය පවත්ව ගන්න කොයි තරම් වෙලාවක් පුළුවන් වුණාද? තමාව විමර්ශනය කරලා බලන්න. හොඳට තමන්ව හොදිස්සි කරලා බලන්න. එතකොට මේ ආගන්තුක සම්පජාඤ්ඤය තිබ්බට පස්සේ උපාදානය වෙන්නේ නැහැ. නැත්තම් ඇහින් දකින්න රූපේ උපාදානය වෙනවනේ. ශබ්දේ උපාදාන වෙන කාම උපාදාන කියන්නේ ඒවටනේ. එහෙමනම් මේ උපාදානී නැති තැනකනේ උපාදානී නැත්තම් භවයක් නැහැනේ පින්වත්නි. ඒකයි මේ අසම්මෝහ සම්පජඤ්ඤයම ක්‍රියාත්මක කරගෙන ඉදිරියට ගියාට පස්සේ එබ්බඳු ක්‍රියාත්මක වීමක් තියෙන ශ්‍රාවකෙක් තමයි නිවනටම බර වෙලා අවබෝධයේ පැත්තටම බර වෙලා Tamanගේ ජීවිතය තුල අවබෝධයම ප්‍රත්‍යක්ෂ කරගන්න ලෑස්ති වෙන්නේ. අවබෝධයම ප්‍රත්‍යක්ෂ කරගන්න ලෑස්ති වෙන්නේ. එතකොට සම්පූර්ණයෙන්ම මේ ආගන්තුක භාවයකින් අත්දැකීම් දකින්න පුළුවන් වුණාට පස්සේ උපාදානයක් නැහැ. එතකොට උපාදානයක් නැති නිසා උපක්ලේශ ධර්මයන් රාගය හෝ ද්වේෂය හෝ මෝහය මදමාන මකු බව ගුණ මකුකම බද්ධ වෛරය ක්‍රෝධය උපනාහය සාරම්භ තම්බය ඊට පස්සේ මානය අතිමානය වෛරය බද්ධ මොකක්වත් හිටින්නේ බලන්න කොච්චර උදව්වක්ද මේ ජීවිතේට නිවන පැත්තට කරන උදව්ව ඉතින් මේ පමණයි කියලා කියන්න බෑ. නමුත් ගිහි ජීවිතේ සමහර අය කියනවා අපෝ ඔය ධර්මයට දැම්ම යන්න ඕනේ ධර්මයට ගියොත් එimhe ජීවිතේ කලකිරී අපිට එපා වෙයි. එපා වෙන්නේ කොහෙද පින්වත්නි මේ ජීවිතේ කොච්චර ලස්සනට ගලාගෙන යයිද මෙබඳු ධර්මීක උපකාරාර්ථය Tamanගේ ජීවිතේ පැත්තට හැදිලා තිබ්බොත් ඒක ස්වල්ප වශයෙන් සුළු වශයෙන් සලකන්න පුළුවන් එකක් නෙමෙයි පින්වත්නි. මේ ලෝකේ යථාර්ථයේ දකින්න කෙනෙකුට ඒක හරි උදව්වක්. දැන් බුදුරජාණන් වහන්සේම අපට පැහැදිලි කරලා දේශනා කරලා තිනවා දැන්
නුවණ ඒ කියන්නේ මේ සති සම්පජඤ්ඤේ වැහිච්ච තැනක සම්පූර්ණයෙන්ම අවබෝධය කරා ශ්‍රාවකයාට යන්න පුළුවන්කමක් නැහැ. ඒතර මේ අවබෝධය කරා යන ශ්‍රාවකයා විසින් පින්වත්නි එයාගේ ජීවිතය තුළ කාමයන්ට ගිජු වෙච්ච භාවයක් පවත්වනවා නම් කාමයන්ට වශීකృత වෙච්ච ස්වභාවයක් පවත්වනවා නම් කාමයන්ගෙන්ම යට වෙච්ච ස්වභාවයක් Tamanගේ හිත තුළ පවත්වනවා නම් ඒ කාමයන්ට යට වෙච්ච හිතක් Tamanගේ හිත තුළ පවත්වනවා කියලා කියන්නේම ඒ පැවැත්ම තුළ පින්වත්නි ඒ ශ්‍රාවකයා තුළ මේ සම්පජඤ්ඤේ නැතිකමයි ගැටලුව. දැන් සම්පජඤ්ඤේ නැති වුණාට පස්සේ කාමේසු නාබිගිච්ඡය. දැන් බලන්න ඕන උදව්ව හදලා දෙන විදිය සම්පජඤ්ඤේ. කාමේසු නාබිගිච්ඡය මනසානා විලෝසියා. කුසලෝ සබ්බ ධම්මානං සතෝ බික්ඛු පරිභජේති. කාමයන්ට ගිජු වෙන්නේ නැති තැනකට යාගේ හිත හැදෙනවා. ඇයි? ඔක්කොම ආගන්තුකයිනේ. ආගන්තුක වශයෙන්ම දකින්න කාමෝපාදාන. ඔක්කොම ආගන්තුකයි. ඒතර ආගන්තුක වශයෙන් දැක්කට පස්සේ ඒ අත්දැකීම පදනම් කරගෙන යාගේ හිත අවුල් වෙයිද? එයාගේ හිත අවුල් වෙන්නේ නැහැ. කාමේසු නාබිගිච්ඡය මනසානා විලෝසියා. මනස සම්පූර්ණයෙන්ම අවුල් වෙලා යන්නේ නැහැ. කුසලෝ සබ්බ ධම්මානං සියලු ධර්මයන්ගෙන් දක්ෂතාවයක් උපදිනවා. මොකද්ද සියලු ධර්මයන්ගෙන් ඇතිවෙන දක්ෂතාවය කියලා කියන්නේ? ඔක්කොම හේතුඵල ධමෙන් හැදිච්ච දෙයක් විදියටයි දකින්නේ. මුළු විශ්ව ධාතුව තුලම ක්‍රියාත්මක වන සියලුම අත්දැකීම් හේතුඵල ධමෙන් හැදිච්ච දෙයක් විදියටයි යාට පේන්නේ. ඒකයි මෙතන කියන්නේ කාමේසු නාබිගිච්ඡය කාමයන්ට ගිජු වෙච්ච බවක් නැහැ. එතනට හැදලා දෙන්නේ සම්පූර්ණයෙන්ම මේ සියලු අත්දැකීම් මත හදාගත් ආගන්තුක සම්මෝහ සම්පජාඤ්ඤේ සියලුම අත්දැකීම් දැන් අද බනිනවා. ඊට පස්සේ බැන්නට පස්සේ නිමිති අනුනිමිති සටහන් කරන ඔන්න ඔය බැනපු දා නිකන් ශබ්ද සටහනක් විතරයි මේ සෝත ප්‍රසාදේ මත වැදුනේ. මම මොකටද ඇතුලේ කම්පනයක් හදාගන්නේ. ඉතින් ඕක මම ඇඟේ වැදුනේ කියලා ඔය අතහැරලා දානවා එතනම. ඇයි ආගන්තුකයිනේ? ඔක්කොම ආගන්තුක. ඒ කියන්නේ සිහිනුවණෙන් දකින්නේ මේ සියලුම අත්දැකීම්. ප්‍රියමනාපද අප්‍රියමනාපද සියලුම අත්දැකීම් ආගන්තුක වශයෙන් දැන් මේ ශ්‍රාවකයාට පේන්නේ. ඉතින් එහෙම පේනකොට ඒ ශ්‍රාවකයා තුළ මහ පුදුමාකාර සිහිනුවණක්නේ දැන් මේ පවතින්නේ. ඉතින් එතකොට ඔන්න බානිනවා. ඊට පස්සේ පහුවෙනද උදේම වැඩට යනකොට හම්බ වෙනවා. මෙයාට පුළුවන් good morning කියලා කියන්න. හරිය හොඳට දොස් කියපු මිනිස්සු හම්බුනාම හොඳට hina වෙලා සුබ උදෑසනක් වේවා කියලා කියන්න පුළුවන් මට්ටමට හිත හැදෙනවා. එතනට හිත හදලා දෙන්නේ මේ බුදුදහම කියන අසම්මෝහ සම්පජ. ඊට පස්සේ ඔළුව අවුල් වෙන්නේ කාගේද? අර බැනපු මිනිස්සයා. මෙච්චර බැනලා මේන් ආද උදෙන්ම good morning කිව්ව මහා පුදුම මිනිස්සෙක්නේ කියලා එයා අවුල් වෙන්න පුළුවන් ඊට පස්සේ. ඒ කියන්නේ දැන් මේ ඔක්කොම ආගන්තුක වශයෙන් එතනම අතහැරලා දානවා. මොන්න ප්‍රියමනාප රූපයක්, ශබ්දයක්, ගන්ධ සුවඳක්, රසයක්, පහසක් මොන්න අත්දැකීමක් ආවත් පින්වත්නි, ඒ කවර අත්දැකීමක් වුණත් එතනම අතහැරලා දාන තැනකින් හිත හදා ගන්නවා. එතනම අතහැරලා දානවා. ඒතර එතනම අතහැරලා දානකොට ඒ අතහැරිච්ච තැනක පින්වත්නි කිසිවකට ගිජු වෙච්ච ස්වභාවයක් නැහැ. කිසිවකටවත් ගිජු වෙච්ච ස්වභාවයක් නැහැ. එතකොට ඒකයි කියන්නේ කාමේසු නාබිගිච්ඡය. ඇහෙන් දකින්න රූපෙට ගිජු වෙන්නේ නැහැ. දැන් අපි ගිජු වෙලාද නැද්ද? ගිජු වෙලා. සමහර රූප දකින්නකන් අපි මග බලාගෙන ඉන්නවා. සමහර අය කෝල් කරනකන් අපි මග බලාගෙන ඉන්නවා. ඒ අය කෝල් නොකළොත් එහෙම අපිව කැළඹෙනවා. ඇයි? එයාට ශබ්දයට ගිජු වෙලා. සමහර කෑම ලැබෙනකන් අපි මග බලාගෙන ඒවා ලැබුණ නැත්නම් අපි තුල ඇතුලේ කැළඹෙන්නේ නැද්ද? කැළඹෙනවා ගිජු. ඇයි? සම්පජඤ්ඤේ නැතිකම. මේ බුදුදහමේ තියෙන ඉලක්කය සම්පූර්ණයෙන් හකුළුවල කිව්වොත් මූලික වශයෙන් යා ආර්ය අෂ්ටාංග මාර්ගයේම වඩා ගන්නට පුළුවන් විදිහට සම්පජඤ්ඤේ පවත්වන්න ඕනේ. මේක සම්මා සතිය නෙමෙයි පින්වත්නි. සම්මා සතිය කියලා කියන්නේ සතිපට්ඨානෙ පැත්තෙන් පැහැදිලි වෙන එක. මේක සෑම ඉරියව්වක් තුළම ඇති කර ගන්න අත්දැකීම් පරාසයක් ගැනයි මේ කියන්නේ. මනසානා විලෝසියා. මනස අවුල් වෙන්නේ නැහැ. ඇයි? මග බලාගෙන ඉන්නේ නැහනේ.
රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධර්මයන් මඟ බලාගෙන ඉන්නේ. අනේ මේ රූප ලැබේවි, මේ ශබ්ද අනේ මට ඇහෙවි, කෝ තවම කෝල් කරේ නෑනි, සුබ පැතුවේ නෑනි මේ කාලේ එහෙම දැන් අලුත් අවුරුද්දට. ඒ වගේ ඒවා ඔළුවට ආවට පස්සේ ඒවා ඔස්සේම දුවන හිතක් හදා ගන්නවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මනසානා විලෝසිය. මනස අවුල් වෙලා යනවා. බලන්න කොච්චර උදව්වක්ද කරන්නේ. දැන් මෙතන මනස අවුල් වෙන්නේ නැහැ. හැම අත්දැකීමක්ම తాවකාලික වශයෙන් ඉඳගෙන. පුළුවන් නම් බලන්නකෝ මේ විදියට. මොකුත් එපා බුදුදහම භාවිතා කරනවා කියලා පුළුවන් නම් මේ తాවකාලික අසම්මෝහ සම්පජඤ්ඤී ක්‍රියාත්මක හැම අත්දැකීමක්ම ප්‍රියද අප්‍රියද හිතවත්ද අහිතවත්ද සත්‍යද ඔක්කොම తాවකාලික අත්දැකීමක් විදියට දකින්න. ආයතනයන්ගෙන් අත්දකින්න අත්දැකීම් පරාශය. සියලුම අත්දැකීම් තුල తాවකාලික භාවයන් දකින්න. දකින්නකොට පින්වත්නි මනසානා විලෝසිය. මනස අවුල් වෙන්නේ කිසිම ප්‍රියාප්‍රිය ස්වභාවයක. කුසලෝ සබ්බ ධම්මානං. සියලු ධර්මයන් පිළිබඳ එයා කුසලතාවයක් පවත්නවා. කුසලතාවයක් පවත්නවා. කුසලෝ සබ්බ ධම්මානං. එතකොට කුසලතාවයක් පවත්වනවා කියලා කියන්නේ මේ පටිච්ච සමුප්පාද කුසලතාවය. පටිච්ච සමුප්පාද කුසලතාවයේ මුළු ජීවිතය තුළම පවතිනවා. එතකොට ඒ සිහිනුවන ඇති කෙනා සතෝ බික්කු පබ්බජේති. අන්නේ සිහිනුවන සති සම්පජඤ්ඤේ තියෙන කෙනා තමයි මහණෙනි සතෝ බික්කු පරිබ්බජේති. පිරිනිවන් පාන්නේ. එයා තමයි පිරිනිවන් පාන්නේ. එතකොට එහෙමනම් මේ ඔක්කොම අත්දැකීම් తాවකාලික විදිහට මේ අවුරුද්දේ දකින්න. සියලුම පරණ දැකපු අත්දැකීනු తాවකාලික බව දකින්න. එතකොට කිසිම ඡායාරූපයක් දිහා ආය බලලා අතීතාවර්ජනයකට යන්න හිතෙන්නේ නැහැ. ඒවා Tamanටම පුළුවන් පරීක්ෂා කරගන්න. ටික යාල්ම දුරු වෙලා යනවා. ඔක්කොම අත්දැකීම් తాවකාලික වශයෙන් දකින්න. ජීවිතේ දකින්න එහෙම. මේ මොහොතේ දැකලා බලන්න. හෙට වෙනකොට ආය අලුත් වෙන්න. හැමදාමත් අලුතගෙන මනමාලියෙක් වගේ ඉන්න. එහෙමනේ ධර්මයේ තියෙන අසත්පුරුෂ වදුකා සූත්‍රය. අසත්පුරුෂ වදුකා සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයාට කියනවා මහණෙනි අලුතෙන් ගෙනාපු මනමාලියෙක් වගේ ඉන්න කියලා. මොකද අලුතෙන් මනමාලියෙක් ගෙදරට ගෙනාවම හැම ප්‍රියමනාපයි. අප්‍රිය අමනාප නැහැ. මුල් කාලේ ඒකයි බුදුරජාණන් වහන්සේ කිව්වේ අලුත ගෙනාපු මනමාලියෙක් වගේ ඉන්න කියලා. නැන්දම්මට ප්‍රියමනාපයි. සමාජයට ප්‍රියමනාපයි. ඇසුරු කරන සමාජයට හරිම ප්‍රියමනාපයි. එතකොට මේ ප්‍රියමනාප භාවයේ පවත්වන්න ඒ පැවැත්ම තුලම පින්වත්නි එයාට මහ පුදුමාකාර යහපතක් සැලසෙන්නේ. පුදුම යහපතක්. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ මතක් කරනවා සියලුම උපක්ලේශත් ආගන්තුක වශයෙන් දාකින්න කියලා. ඒතකොට ඔක්කොම අතහැරලා යන්නේ නැද්ද? බැඳීම් ටික කැඩිලා යන්නේ නැද්ද? කැඩිලා යනවා. බැඳීම් ටිකනේ කඩා ගන්න ඕන. මේ භෞතික දේවලුත් ආගන්තුක වශයෙන් ගෙදර දොර ඉඩම යාන වාහන ඔක්කොම ආගන්තුක වශයෙන් දැනගන්න පුළුවන් වුණාට පස්සේ සියලු දේවල්. එතකොට ඒවා හැමදාමත් අලුත් විදියට පරිහරණය කරන්න පුළුවන් නේ. දැන් මන්ට මතකයි එක වතාවක් ගෙදරක ලොකු අවුලක් වෙලා. ඒ කියන්නේ ඇන්දම්ම වයසයි. ලේලිය ඉතින් තමයි දැන් ගෙදර ඉතින් ඔක්කොම පරිහරණය කරන්නේ. ටිකක් පාරම්පරික මාන්නක්කාර ගෙදරක්. ඔය වලව් පැලැන්තිට වගේ සම්බන්ධ තැනක්. පාරම්පරික බඩු මුට්ටු ඇන්ටික් බඩු තමයි ගෙදර තියෙන්නේ වැඩි. එක දවසක් මේසයක් වෙනස් කළා කියලා. මේසයක් තිබ්බ තැනින් වෙනස් කරා කියලා. ලොකු අවුලක් ඇති වෙලා. පුංචි අත්දැකීම. නෙවෙයි බණ එහෙම ආන අම්මා කෙනෙක්. ඉතින් මට කතා කරලා කිව්වා බලන්න ස්වාමීන් වහන්සේ මේ අපේ අම්මා මේසේ වෙන තැනකින් ඒ මේසේ විකුණුවා නම් ඊත් කමන්නේ වෙන කොට හරි දුන්නා නම් ඊත් කමන්නේ මේසේ අනිත් පැත්තට හැරෙව්වා කියලා ඒකත් එක්ක කලබල වෙලා අන්න බලන්න. ඇයි භෞතික දේවල් වල හැසිරවීමවත් ආගන්තුක වශයෙන් දකින්න බැරි කොමම කොහොමද මගේ කය ආගන්තුක වශයෙන් පරිහරණය කරන්නේ? හැමදාමත් අලුත් වෙන්න පින්වත්. සෑම අත්දැකීමක් තුළම අලුත් භාවයක් නැවුම් භාවයක් පවත්වන්න. ඊළඟට ඕකට උදව් කරනම தත්ත්වය තමයි ඔය කියන පැහැදිලි කිරීමට උදව් කරන தත්ත්වයක් තියෙනවා.
ඔක්කොම ආගන්තුක වශයෙන් දකින්න දැක්මට උදව් කරන පින්වත්නි ඒ උදව්ව හදාගන්න පුළුවන් විදිහේ උපකාරාර්ථයෙන් වැදගත් වෙන අවධියක් තියෙනවා. ඒ උපකාරාර්ථයෙන් වැදගත් වෙන අවධිය තමයි පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරනවා මේ මොහොත තුල ක්‍රියාත්මක වන ක්‍රියාපටිපාටිය තුල අපි හේතුඵල ධහමම උපයෝගී කරගෙන දකින්න ඕන. ඒ හේතුඵල ධහම උපයෝගී කරගෙන දකින්න தത്വයට අපි කියනවා මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජාඤ්ඤය. අර తాවකාලික කතාවක් අපි මෙතන කිව්වා తాවකාලික සම්මෝහ සම්පජාඤ්ඤය. ඒක ඊළඟ පැත්ත තමයි ආගන්තුක සම්මෝහ සම්පජාඤ්ඤය. ඊළඟ එක තමයි මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජාඤ්ඤය. ඒ කියන්නේ බුදුදහමේ කේන්ද්‍රගත භාවිතය තුලම පිහිටලා බලනවා. කේන්ද්‍රගත භාවිතය තුලම පිහිටලා බලනවා. ඒතර කේන්ද්‍රගත අවබෝධය තුලම පිහිටලා මේ ලෝකේ බලනකොට, ලෝකේ දකිනකොට, ඒ දකින ශ්‍රාවකයාට පින්වත්නි ජීවිත අවබෝධයේ පැත්තට, යථාර්ථ අවබෝධයේ පැත්තට ක්‍රමානුකූලව යාට විවෘත වෙන්න පුළුවන්. එතකොට මේ මොහොත හේතුඵල ධමයෙන් ඇති වෙන විදිය දකින්න පුළුවන්. එතකොට ඒ දැක්මම ඉස්සරහට දියුණු කරගෙන යනකොට ඒ ඇති කරගත්ත දැක්මම ඉස්සරහට දියුණු කරගෙන යනකොට පින්වත්නි එයාට අර නොයේක් දේවල් පදනම් කරගෙන සිතුවිලි ගලන එක අඩු වෙනවා. ඇත්තටම මැරෙන මොහොතේ සිතුවිලි ගැලුවේ නැත්තම් අපි මැරෙන මොහොතේ සිතුවිලි ගැලුවේ නැත්තම් එතන ප්‍රතිසන්දියක් නෑ. එහෙනම් අපිට එකක් පැහැදිලි මරණාසන්න මොහොතේ සිතුවිලි ගලන තාක්කල් තමයි ප්‍රතිසන්දිය තියෙන්නේ. ඒකයි නිරෝධය අදිෂ්ඨානය කරගෙන ඉන්න කෙනෙක් මිය ගියොත් එමේ ආය නැවත උපතක් කරා යන්නේ නැත්තේ. මැරෙන මොහොතේ සිතුවිලි ගලන්නේ නැති මට්ටමටම හිත හදාගන්න නම් එයාගේ ආය ප්‍රතිසන්දියක් ලබන්නේ නැහැ. දැන් ඔබට මතකයි චන්න කියන හාමුදුරුව සිය දිවිහානි කරගෙන මලේ නිරෝධය තුල. වක්කලී ස්වාමින් වහන්සේ සිය දිවිහානි කරගත්තේ. ගෝධික හාමුදුරුව සිය දිවිහානි කරගත්තේ. හේතුව ඒ මරණාසන්න මොහොතේ සිතුවිලි ගලන්නේ නැති විදියට හිත හදාගත්තට පස්සේ ආයි ප්‍රතිසන්දියක් එතනට පැනවෙන්නේ නෑ. ඔය භවය කියලා අපි කතා කරන්නේම අපි භවය කියලා කතා කරන්නේ. ඒ භවය කියලා කතා කරන්නේම පින්වත්නි සිත තුළ නිතර සිතුවිලි ගලා යාමේ ශක්තිය පැහැදිලි කරන්නයි. සිත තුළ සිතුවිලි ගලාගෙන ීමේ ශක්තිය පැහැදිලි කරන්න තමයි අපි භවය කියලා කතා කරන්නේ. ඒතර මේ භවයක් පැනවෙන්නේ සිත තුළ සිතුවිලි ගලාගෙන ආවේ නැත්තම් මරණාසන්න මොහොතේ භවයක් පැනවෙන්නේ. භවයක් නැති නිසා භව පච්චය ජාති. ජාතිය පැනවෙන්නෙත් නෑ. ජාතිය පැනවෙන්නේ නැත්තම් ජාතිය නැති තැනක පින්වත්නි ජාතිය පදනම් කරගෙන ඇති වෙන ජරා මරණ දුක පැනවෙන්නෙත් නෑ. එතන භවයක් නෑ. භවය නිසා ඇති වෙන ජාතියක් නෑ. ජාතිය නිසා ඇති වෙන ජරා මරණත් නෑ පින්වත්නි. ජරා මරණත් නෑ. එතකොට බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව අපට පැහැදිලි වෙනවා එහෙමනම් මේ සිත තුළ නිතරම සිතුවිලි ගලාගෙන එන මේ ශක්තිය භවයේ නම් මරණාසන්න මොහොතේ සිතුවිලි ගලන්නේ නැත්තම් එතන භවය පැනවෙන්නෙත් නැත්තම් පින්වත්නි භවයක් පැනවෙන්නේ නැති වෙන්න සිතුවිලි ගලාගෙන නොයම හේතු වෙනවා නම් ඒකම නම් භවය ජාති ජරා මරණ පැනවෙන්නේ නැහැ. එන යෝග්‍ය ක්‍රමය තමයි හේතුඵල ධමමින් දකින්න එක. හේතුඵල ධමමින් දකින්න එක. ඒ හේතුඵල ධමමින් දකිමින් සිහිනුවන පවත්වන එකට අපි කියනවා මොකක්ද කියන්නේ? ඒකට කියනවා මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජඤ්ඤය.
මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජඤ්ඤේ. එතකොට හේතුඵල ධමින් බලන්න බැරි වුණාම ආගන්තුක වශයෙන් සිහිනුවන පවත්වන්න බැරි වුණාම ඊට පස්සේ පින්වත්නි එතනින් එහාට ගිහින් අපට පැහැදිලි වෙනවා తాවකාලික අසම්මෝහ සම්පජඤ්ඤේ. తాවකාලික වශයෙන් මේ අත්දැකීම් ටික බලන්න බැරි වුණාම සිහිනුවන පවත්වන්න බැරි වුණාම නොයේක් විතර්කයෝ උපදිනවා. නොයේක් විතර්කයෝ උපදිනවා. විතර්ක වලින් අපි බැටකන්නේ ඒකයි. ස්නේහජා අත්ත සම්භූතා නිග්‍රෝදස්සේව කන්දජා. එහෙම වාක්‍යයක් ධර්මයේ තියෙනවා. ඒ තමයි පින්වත්නි ඒ ජීවිතයෙන් හටගත් විතර්කයෝ. ඒ ජීවිතයෙන් හටගත් විතර්කයෝ තණ්හාව නිසාම උපදිනවා. තණ්හාව නිසාම උපදිනවා. එතකොට විතර්කය ඇති වුණොත් විතර්කයේ ඇති වෙච්ච තැනක විතර්කයේ තියෙනවා නම් එතන ප්‍රපංච හට ගන්නවා. යං විතක්කේති තම් පපංචේති. විතර්ක තිබ්බොත් එතන ප්‍රපංච කරන එකට අහු වෙනවා. එතකොට විතර්ක කරන තැනම අතහැරෙන්න හරි උදව්වක් තමයි පින්වත්නි මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජඤ්ඤය කියලා කියන්නේ. අරමුණු මූලය හොයා යනවා. මුල හොයාගෙන යනකොට හේතුඵල දහමට වඩා එකක් ඒ බෞද්ධ ශ්‍රාවකයාට මුණ ගැහෙන්නේ. මුල හොයාගෙන යනකොට යාට හේතුඵල දහමට වඩා වැඩි යමක් හේතුඵල දහමට වඩා වැඩි දෙයක් යාට මුණ ගැහෙන්නේ නැහැ. නුගරුකක් කඳින් උපන් නුග අරලුමින් පින්වත්නි අනේක අප්‍රාකාර පවිටු විතර්ක කාම වස්තුන්ට ඇලී සිටින හරියට ඒ විශාල නුගරුකකට මාළුවා වැලක් ගියා වගේ. එහෙමයි තියෙන්නේ. මාළුවා වැලක් ගියා වගේ. බුදුරජාණන් වහන්සේ මතක් කරනවා යේනං පජානන්ති යතෝ නිධානං තේනං විනෝදෙන්ති සුනේහි යක්ඛා. භාගතුන් වහන්සේ අපට ඊටාම පැහැදිලිව දේශනා කරනවා. යම් කෙනෙක් මේ විතර්කයන්ගේ නිදානේ හොයාගෙන ගියොත් යේනං පජානන්ති යතෝ නිදානං තේනං විනෝදෙන්ති තුනේහි යක්ඛා. ඒ කියන්නේ පින්වත්නි යම් කෙනෙක් විතර්කේ නිදාන කොතනද කියලා හොයාගෙන ගියොත් ඒ නිදානිය ළඟට ගිහින් ඒ නිදානීට විකල්පේ හෙව්වොත් ඒක හරි දුෂ්කරයි කියනවා. තේ දුත්තරං ඕග මිමං තරන්ති. ඒක දුෂ්කරයි කියනවා. ඒ තරණයට දුෂ්කර වෙච්ච ඒ දුත්තරං ඕග මිමන් තරම්ති. එතකොට ඒ දුෂ්කරක වැඩේ තමයි ඕගේ තරණය කරන එක. කාමාදී සැඩපහර තරණය කරන එක. ඒ කාමාදී සැඩපහර තරණය කරනවා නම් යා මොකද්ද කරන්න ඕන? ඒ දුත්තරං ඕග මිදන් තරම්ති තේනං විනෝදන්ති. උන්වහන්සේ කියනවා තේනං පජානන්ති යතෝ නිදානය හොයාගෙන යන්න ඕන. මේ කියන්නේ යම් කෙනෙකුට විතර්කය ඇති නොවි ප්‍රපංචකරණයක් දක්වා හිත දුවන්නේ නැතුව. මොකද විතර්ක ඇති වුණොත් විතක්කේති තම් පපංචේති. විතර්ක ඇති වෙච්ච තැනක හිත ප්‍රපංචකරණයකට අහු වෙනවා. එතකොට ප්‍රපංචකරණයේදී වෙන්නේ එයාට මේ අත්දකින්න මුළු ලෝකය තුලම අත්දැකීම තුල තණ්හා මාන දිට්ටි වශයෙන් එයාට යම් දේවල් මුණ ගැහෙනවා. එයා ලෝකයට තණ්හා කරනවා, මානයක් හදා ගන්නවා, දිට්ඨියක් හදා ගන්නවා. එයාගේ හිත තුල තණ්හා මාන දිට්ඨි වශයෙන් විවිධ විතර්කයන් ඇති වෙනවා. එතකොට තණ්හා මාන දිට්ඨි වශයෙන් එයාගේ හිත තුල ඇති වෙන, හිත තුල උද්ගත වෙන මේ ස්වභාවය, හිත තුල උද්ගත වෙන මේ ස්වභාවයන් සම්පූර්ණයෙන්ම පින්වත්නි විතර්කයේ පදනම් වෙලයි ඇති වෙලා තියෙන්නේ. ඒ විතර්කත් නැවත නැවත විතර්ක වෙන්නේ තණ්හාවම පදනම් කරගෙනයි.
එතකොට මේ විතර්කය කියන්නේ හරියට බුදුරජාණන් වහන්සේ මොකද්ද පැහැදිලි කළේ? හරියට නුගරුකක් මාළුවා වැලක් නිසා වෙනසී යනවා වගේ. නුගරුකක් මාළුවා වැල නිසා වෙනසී යනවා වගේ එතන ඉතින් අභාවය තමයි තියෙන්නේ. එහෙම නැතුව අවබෝධයේ පැත්තට නැමුණු චින්තන රටාවක් එතන නැහැ. උන්වහන්සේ මතක් කරනවා යම් තැනක විතර්කයේ නිදාණය හොයාගෙන ගිහින් ඒ විතර්කයේ නිදානේ කොතනද කියලා යම් පුද්ගලයෙකුට දකින්න පුළුවන් වුණොත් ඒ දකින්න ශ්‍රාවකයා තුල අනේක ප්‍රාකාර පබිතු විතර්කයන්, ඒ කියන්නේ කාමවස්තුන්ට සම්පූර්ණයෙන් අනේක ප්‍රාකාර විතර්කයන් තරණය කරලා කාමාදී ඕගයන් සැඩපහර ඉක්මවා තරණය කරන්න හැකියාව ලැබෙනවා. විතර්කයට මුල හොයාගෙන යන්න ඕනේ. ඔන්න ඔය විතර්කයට මුල හොයාගෙන යන්න තමයි ඒ මොහොතේ මේ සම්පජඤ්ඤේ පවත්විය යුතු වන්නේ. ඒ විතර්කයට මුල හොයන ස්වභාවය පැහැදිලි කරන්න තමයි සම්පජඤ්ඤේ මූල පරිඤ්ඤා අසම්මෝහ සම්පජඤ්ඤේ කියලා එකක් අපි මතු කරන්නේ. අරමුණු මූලය හොයාගෙන යනවා. එතකොට මේ අත්දැකීම තුල මුල හොයනවා. අපි හිතමුකෝ දැන් දෙයක් අහන එකක් සම්බන්ධව අරමුණ මුල හොය යනවා. කොහොමද අරමුණු මුල හොයාගෙන යන්නේ? දැන් අපි තුමු අහන දෙයක් කනයි, ශබ්දයයි, කනේ විඥානයයි මේක ස්පර්ශ වෙලා මේ ස්පර්ශ වීම මතයි මේ අත්දැකීම ඇති වුණේ. මේ ස්වභාවය තුළ මේ නාම රූප ධර්මයන් ක්‍රියාත්මක වෙන විදිය. ඊට පස්සේ පංචස්කන්ධේ ක්‍රියාත්මක වෙන විදිය. මුල හොයාගෙන යනකොට මේ ඇහෙන මට්ටම ක්‍රියාත්මක උනේ නාම රූප ධර්මයන්ගේ හට ගැනීම මත. නාම රූප වෙන්නේ විඥානයක්, ප්‍රතිසන්දි විඥානේ බහැලා තියෙන නිසා. ප්‍රතිසන්දි විඥානේ බහැගන්නේ මොකක් නිසාද? සංකාර ප්‍රත්‍ය කරගෙන. සංස්කාරයන් ඇති වෙන්නේ අවිද්‍යාව ප්‍රත්‍ය කරගෙන කියලා මුල හොයාගෙන යනකොට අර අහපු දේ පදනම් කරගෙන ඇවිස්සෙන්න තියෙන අවස්ථාව විතර්කයට හිත ඉඩක් වෙන්නේ. අහපු දේ පදනම් කරගෙන විතර්ක වලට හිත ඉඩ වෙන්නේ නැහැ පින්වත්නි. ඒතර විතර්කයන්ට හිත වෙන්නේ නැතුව අවබෝධයේ පැත්තට හිත නැමෙන්න උදව් වෙන අවස්ථාව තමයි මෙතන ගැඹුරින් පැහැදිලි වෙන්නේ. මුලට ගිහින් බලනවා. ඒක තමයි කෙටියෙන් කිව්වොත් මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජඤ්ඤය. සියලු සංස්කාරයන් හේතුඵල දහමින්ම ගැට ගැසී ඇති ආකාරය Tamanගේ හිත තුලින් දකිනවා. යම් වේදනාවක් ඇති වෙනවා. මොකාකාරී වේදනාවක් ඇති වෙනවා. මිනිසුන්ට හිත වේදනා ඇති වෙනවනේ. සුඛ වේදනා, දුක් වේදනා ඇති වෙනවා. නමුත් දැන් ලෝකේ අපිට කියන්නේ සුඛ වේදනා ඇති වෙනකොට හොඳට සතුටු වෙයන් අප්පුඩි ගහපන්. ඊට පස්සේ හොඳට කාලා බීලා හොඳට නන්නත්තර වෙන්න කියලා ලෝකයේ කියන්නේ. නමුත් අපිට දැන් බුදුරජාණන් වහන්සේ මතක් කරන සම්පජඤ්ඤේ පවත්වන කෙනා මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජඤ්ඤේ. එයා වේදනාව මුල් හේතුව බලන. මොකක්ද වේදනාවට හේතුව? ස්පර්ශය. අන්න මූල පරිඤ්ඤා සම්මෝහ සම්පජඤ්ඤේ තියෙන කෙනා මුලට ගිහින් බලනවා. මේ ඇති වුණ තත්ත්ව ස්පර්ශය නිසා ඇති වෙච්ච වේදනාව. රූප සංඥාව පහළ වෙනවා. මොකක්ද හේතුව? ස්පර්ශය. චක්කු සම්පස්සේ නිසා වෙලා තියෙන්නේ. රූපය දැක්කහම හිත තුළ රාගයක් ඇති වෙනවා. ඒ රාගය ඇති වෙනකොට දකින්නවා මේ රාගය ඇති උනේ ඇයි? ස්පර්ශය නිසා. එතකොට චක්කු විඥාන, සෝත විඥාන පහළ වෙනවා. ඇයි විඥාන? නාම රූප නිසා. මුල බලනවා. මූල පරිඤ්ඤා. එතකොට ඒ ඔස්සේ ඇති වෙන රූප සංඥාවටවත් සංචේතනාවටවත් ඊට පස්සේ රූප චක්කු සම්පස්සජා වේදනාවටවත් රූප සංඥාවට කිසිම දෙයකට පින්වත්නි මගේ ආත්මය කියලා බැඳිලා යන ගතියක් නෑ. එතන තමයි සෝතාපන්න වෙන්න තියෙන තැන. එතන මේක එක එක විදියට ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ක්‍රියාත්මක කරන්න පුළුවන් අපිට. මේ ආයතන වලින් අත්දකින ප්‍රධාන වශයෙන් ඔබ එකක් මතක තියාගන්න. මේ ඔක්කොම එකට පුහුණු කරන්න ඕනේ. මූල පරිඤ්ඤා අසම්මෝහ සම්පජඤ්ඤේ ක්‍රියාත්මක කරනවා නම්
බොහොම පහසු දෙයක් තමයි ආයතන 6 තුලින් අත්දකින අත්දැකීම දිහා බලන එක. හැම වෙලාවකම දැන් මේක කියපු වෙලාව ඉඳලා කරගන්න බෑ. ප්‍රායෝගිකව කරන්න බැරි දෙයක් නේක. නමුත් අපිට පුළුවන් දක්ෂණම් අපිට එහෙම දක්ෂතාවයක් තියෙනවා නම් අපිට යම් තාක් දුරට මේක පුහුණු කරගන්න පුළුවන්. ආයතන 6ම බලන්න පුළුවන්. එතකොට සම්පූර්ණයෙන්ම පින්වත්නි මූල පරිඥා සම්මෝහ සම්පජඤ්ඤේ ක්‍රියාත්මක වෙනවා. අපි තුමු කුරුල්ලෙක්ගේ හඬ ඇහෙනවා කියලා. කුරුල්ලෙක්ගේ හඬ ඇහෙනකොට ඒ හඬ නිසා අපි තුල යම්කිසි ප්‍රබෝධයක් ඇති වෙන්න පුළුවන්. නමුත් ඒක නාම රූප වශයෙන් මූලික වශයෙන් ඇති වෙන ක්‍රියාවලිය මොකක්ද කියලා බලනකොට කුරුල්ලක්ගේ හඬ අයිතිත් රූපයට, කන අයිතිත් රූපයට, ඒ මොහොතේ ඇති වෙච්ච දැනගත්ත හිත අයිති නාමයට, නාම රූප ධර්මයන් නැති උනි ක්ෂණියක් ගානේ ඇති වෙලා නැති වෙලා යනවා. වහා ගැටි නිරුද්ධ වෙලා යන ස්වභාවයක් තියෙන්නේ කියලා සම්පූර්ණයෙන්ම දකින්න පුළුවන්. ඒ දැක්ම තුල Tamanට සැලසෙන යහපත පොඩි එකක් නෙමෙයි. ඒ නිසා ඒ බඳු තත්වයකට අපේ හිත ක්‍රමානුකූලව පුහුණු කරගන්නයි අවශ්‍ය. මේ වසර පුරාවටම මේ සම්පජඤ්ඤය තුල අත්දැකීම් තුල මේ සම්පජඤ්ඤය පවත්වන්න. නිවන සම්බන්ධ හකුලුවා දැක්විය හැකි එක වාක්‍යයක් තමයි සම්පජඤ්ඤය කියලා කියන්නේ. එක පැති තියෙනවා. අපි මේ වචන තුනක් අරගෙන අද මේ පොඩි පැහැදිලි කිරීමක් කළේ මේ වසරේ මුල නිසා පුළුවන් තරම් ගිහි ජීවිතය ගත කරන ගමන් ඒ බඳු ආකාරයට Tamanගේ චින්තනය පුහුණු කරගන්න කියලයි යෝජනා කරන්නේ. ඔබ හැම දිනාටම ජීවිතාවබෝධය, ධර්මාවබෝධය පිණිස උපකාර වේවා.